මේ ඉන්නේ දම්බුල්ල ප්‍රදේශයේ බොහොම සාරවත් වැඩුණු කුඹුරු යායක. ඔවුන් වසර ගණනාවක් තිස්සේම මේ විදිහටම කාබලික පොහොර යොදලා මේ කුඹුරු අස්වද්දලා තියෙන්නේ. මා දැන් ඉන්නේ නාවුල. මෙතන විශේෂත්වයක් තියෙනවා. කාබලික පොහොර තමයි නිෂ්පාදනය කරන්නේ. මේ වගාබි මේ කාබනික පොහොර විතරමද පාවිච්චි කරලා තියෙන්නේ? තනිකර අපේ කාබනික පොහොර පමණයි. දවසකට කොච්චර විතර මේ කාබනික මේ පොහොර නිෂ්පාදන බෑග් අපට අතුරුම් ලබා ගන්න පුළුවන්? අතරම මේ මැෂින් එකෙන් විතරක් දවසකට ටොන් 10ක් 12ක් අතර ප්‍රමාණයක් තියෙනවා. කාබනික පොහොර වලට මාරු වෙන එක නේද නෑ. හැබැයි අමාරු වෙන හැටි අපි කරන්න ඕනේ. ඒ නිරෝගිමත් අනාගතයක් අපි බිහි කරන්න ඕන නිසා.